Hithuna Giya අපේ දෙවෙනි vlog එක නේද? දෙවෙනි vlog එක යන ගමන් ඉන්නේ අපි දැන් නත්තල් නිවාඩුවට දවස් ගාණක් නිවාඩුවක් හම්බුණා. දැන් ඉන්නේ කටුකිතුලේ ඉන්නේ. මුත්තල යන්න ලොකු ගමනක් යන්නේ හිටියා. මේ කොටුවෙන් ගලව වෙනවා. කාරුවොත් දැන් රයිට් යන ගමන් දැන් වෙලාව කීයද? 11:00යි. පිටත් උනේ 9ට විතර කුරුණෑග වලින්. දැන් යන්නේ අපි මේ කට්ටිය කනවා. උනේ ඉතින් හොඳ කන ලක්කේ ජනතාවනේ. මේ පේනවනේ පිගාන හූරලා. අන්න දෙයක් නැහැ මේක තමයි. නේ? උගරම තව ටිකයි තියෙන්නේ. රයිට් නේ නිකම්වත්. දැන් තියෙනවා බබත් එක්ක කතා කරනවා. ඔකේ. ආවඩ ගවන්නේ නැද්ද? ඈ? දැන් බස් නවත්තනවද මෙතන? බස් නවත්තන. නෑ මම නිකන් අහන්නේ. අපි අර වීඩියෝ කරනවනේ. නවත්තනවනේ. රංගුට්ට දෙන්නෙක් ඉන්න මට නෑ මේක කරන්න. ඔබම කියාගත්තා මංකුට්ට කියලා ඉතින් අපෝ මම කිව්වේ දාගන්න පල්ලෙහාට. රයිට්. දිනේ දෙවෙනි දිනේ කටයුතු නේද? පළමු දිනේ. අපි පටන් ගන්න අදද ඊයේ පටන් ගත්තා. ඊයේ රෑ. එතකොට අද දෙවෙනි දිනේ. ඉන්නේ නුවරඑළිය. අම්මට කෑවනේ වැඩි. දැන් කැරගෙන මෙන්න වටේ කැරගෙන. රයිට්. අපේන ගුරුමලි බයලා වගේ. රයිට් දෙවෙනි දිනේ වැඩ කටයුතු මෙහෙම ආරම්භ වෙනවා. දක්කලා බං ආරම්භ වෙලා. අන්න කබා දානවා එකේ. ජය වේවා. ජය වේවා පව් වැඩේදී. ඉන්නේ නුවරඑළියේ. ඊයේ කිව්වා වගේ නුවරඑළිය ආවා. පවුල බස්සල යන්න ඇත්තටම ආවේ මොකද පවුල බස්සල යන්න තමයි ආවේ මොනවත් නැහැ වෙන. ඊළඟට අපි යන්න තියෙන්නේ රත්නපුරට කියන කහවත්තට නේද? ඔව්. යන්නේ අපි තාම එකපාරක්වත් ගියපු නැති කොහෙවත් ඒ පාරේ කවදාවත් ගිහලා නැහැ. අපි ගිහලා තියෙන්නේ 60 වලට විතරයි. අපි යනවා අද කහවත්තට යන්න තියෙන්නේ. අපේ පාර තියෙන්නේ නුවරඑළියෙන් 60 හරහා බගවන්තලාව. බගවන්තලාවෙන් බලන්කොටට ගිහිල්ලා ඊට පස්සේ කහවත්ත. ඉතින් පළවෙනි පාරට යනවා. පළවෙනි පාරට. තෙල් නැහැ කියලා කවුරු හරි කියනවා වුණා. දැන් ඒක මම නෙමෙයි තෙල් නැහැ කියලා ඉතින් කුක්කල තියෙනේ වань ඉතින් දන්නවා. රයිට්. පිටිපස්සේ ඉන්න අපේ දරමුණ ඉන්න අර පොළොන්නරුවේ කොල්ලා පොඩි ළමයි බය කරන එක නා තව පිටිපස්සේ මගේ පිටිපස්සෙන් ඉන්නව පේනවා ඇතිනේ මොන ඉස්සොරිද වන්දා හරිද මේ පිටිපස්සේ ඉන්නේ අපේ නුවරඑළිය කොල්ලා හරිද රග මැච් එකක් බලන්න යනකම් අපිට සෙට් වුණා නුවරඑළියට යනකම් අපිත් එක්කම මේ අපේ නෑදෑයෝ නේ ළඟම නෑදෑයෝ රයිට් නුවරඑළිය ආවම අපිට හොඳටම හලකන කොල්ලෙක් එලාසල්ලා නුවරඑළිය එන්න එපා මොකද මේ සෙනග වැඩි සාමාන්‍යයෙන් අපිට පැය භාගයක් යන ගමන දැන් මේ විනාඩි 45 30 ආන පොලිම පස්සේ තියාගෙන යනවා රයිට් එච්චරයි ඉතින් කියන්න තියන්නේ දැන් යන්න ඕනේ තෙල් ගහන්න තෙල් ටැංකියක් තියෙන තැනක් හොයාගෙන ඔව් ෂෙඩ් එකක් හොයාගෙන යන්නත් ඕනේ මට මේ දැන් තමයි නුවරඑළියට ඇතුළුනේ ටොප් පාස් කියන්නේ නුවරඑළිය අර උඩර නැගලා ආයේ පල්ලෙහාට ටවුන් එකට වයින් ටොප් පාස් පහුනේ මේ බඹර කැලේ ඉතින් පහුනේ ටොප් පාස් පහුවෙලා අපි යන ගව රයිට් බලමු ඔව් වෙන්නේ හරි බයි මේකනේ ඉතින් තනිකරම අපේ වැරද්දනේ ඊයේ ගාගන්න තිබ්බා තවලන් දෙන්නට එනකන් දන්නේ නැහැ. ඒ කියන්නේ තෙල් නැහැ කියලා දන්නේ ඊට ආවට පස්සේ. ධර්මවත් අක්කන් තියනවද? දුමලා කිව්වා. ලැජ්ජාවේ ඇඹරෙනව කොල්ලා. පේනෙත් තියෙන වාහන පොලිම. කො. ඇර වෙනවකෝ. ඇර වෙනවා. ටික වෙලා කර හැරෙන්න.
පේන ඉතින් වෝලියම් අන්න හිතන්න මම අපිට ෆුල් ටැංක් ගහලා දෙයි කියලා. ආයි කොහෙන්ද ගහන්නේ? ඕම ආවද? සෙල්ද? උන් ගන්න. වෙන මොකුත් මේ අද විතරයිනේ නේ අවුලක් නැහැ නේ. හරි. මේ 60 වලට යන ගමන් දැන් 60 වලට යනවා කිව්වට මේ හිතන්න බෑ 60 යන්න කියලා අපි යන්නේ රත්නපුරේ කිව්වා වගේ අපි යන්නේ බගවන්තලාව හරහා 60 වලට දාලා දැන් අපි ඉන්නේ බොගවන්තලාවේ තව කිලෝමීටර් 47ක් තියෙනවා අපිට යන්න. ගමන වෙහෙස කරයි. ආරේ තින් පොඩක් පටුයි. මේ ඉන්නේ මුත්‍රා කරලා ඉනවා කට්ටිය. එකා දෙන්න. ඒ බරත් වෙනවනේ නේ. ඈ? නැහැ බරක් එන්නේ නැහැ. බ්‍රේක් නැද්ද? ඈ? සම්මත කිලෝමීටර් 6යි එතන ෂෝට්කට් එක. කහවත. හරියටම කහවත්තේ බස් ස්ටෑන්ඩ් එක ඔට්ලෝසු කරුණු ගාඩ වැටෙන්නේ මේක. ඉස්සර මේ පාර මං ගිහින් තියෙනවා මේ ඉස්සර මේකේ එන වලවල් තිබ්බේ මේ දැන් පාර ෆුල්ම කාපට ඒක නිසා මේ හයිවේ එකට වඩා හයියෙන් වාහන යනවා. Pinky. Yeah, Pinky. තැනට අපි ආවද නවතින් තියෙන මෙන්න මේගොල්ලන්ගේ ගෙදර මෙන්න සුදුයක් යනගෙන මෙන්න මේ සංකප්පු ආවින් නෑ ඉන්නේ ගෙස්ට් හයි හයි
ඇපල් තියෙනවා. කොමුඩු තියෙනවා. කොමුඩු තියෙනවා. කොස් බෙදලා තියෙනවා. මේ කොස්ද? ඔව්. මේකේ? ඒකේ සෝස් බා. සෝස් උච්චර කොමුඩු ගන්න? නෑ ඉතින් අනිත් වලට දෙක ගිනා. ආ.